හායි හායි ඉතින් යාළුවනේ හුඟක් කාලයක් පස්සේ ඉතින් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේ ඉතින් 9 anniversary එකට දෙන ඉතින් ෆ්‍රී අයිටම් ටික තමයි ඉතින් මං කතා කරන්නේ මේ වීඩියෝ එකේ. ඉතින් යාළුවනේ ඔයා ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉතින් subscribe එකක් දාලා ඉතින් like එකක් දාලා ඉතින් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් 9 anniversary එකට එන ඉතින් ෆ්‍රී දෙන අයිටම් ටික දැනගෙන ඉන්න. දැන්ම ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් ආපු ගමන් ක්ලේම් කරගන්න ඕන නම් ඉතින් මේ ටික දැනගෙන ඉන්න. හරි ඉතින් අපි ඉතින් වැඩි කතා නැතුව ඉතින් වීඩියෝ එකටම යමු. යාළුවනේ ඉතින් අපිට 9 anniversary එකේ ඉතින් පළවෙනි ෆ්‍රී හම්බෙන දේ තමයි ඉතින් යාළුවනේ මෙන්න මේ මැජික් කියුබ් එක. ඉතින් ඔයාලට ඉතින් යාළුවනේ ඒකත් ඉතින් ගන්න පුළුවන් 9 anniversary එකට ඉතින් සුපිරිම ඉතින් මේකට එන ඉතින් ටාස්ක් ටික කම්ප්ලීට් කරලා ඉතින් ගන්න තියෙන්නේ ඉතින් යාළුවනේ ඒකත් ඉතින් ඊට පස්සේ ඔයාලට ඉතින් යාළුවනේ මැජික් කියුබ් එක ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඉතින් බලමු අපි දෙවෙනියට එන්නේ මොකද්ද කියලා. ඉතින් හරි ඉතින් යාළුවනේ අපිට ඉතින් ඊළඟ ඉතින් එන්න තියෙනවා ඉතින් යාළුවනේ මේ වගේ ඉතින් මිකි ෂොප් එකක් ඉතින් එන්න තියෙනවා. මේකෙන් ඉතින් යාළුවනේ ඔයාලට ගන්න පුළුවන් ඉතින් ෆීමේල් බන්ඩල්, මේල් බන්ඩල් ඉතින් ඉමෝට් ඉතින් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඉතින් යාළුවනේ මේ ඉවෝ මැක්ස් කරන කැටත් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒවත් ඉතින් නියමටම ඉතින් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ ඉතින් ලස්සන ඉමෝට් ඉතින් මේකට ඇඩ් කරන්න ඉඩ තියෙනවා. ඉතින් ගරීන ඉතින් සුපිරියටම ඉතින් ඒකත් ඉතින් ඔය විදිහට බලාගන්න. ඉතින් යාළුවනේ මේක ඉතින් කොහොමත් ඉතින් 70ක් 80ක් වැදුනොත් නම් ඉතින් ඔක්කොම ක්ලේම් කරගන්න නෑ කිය. ඉතින් 40ක් 30ක් විතර වැදුනොත් ඉතින් ක්ලේම් කරගන්න අමාරු වෙන්නේ ඔක්කොම. ඉතින් ඒ වගේ ඉතින් යාළුවනේ 100ට චුට්ටක් මේක වැඩිපුර වැදුනොත් ඉතින් ලක් එක අනුව ඉතින් ඔයාලට ඉතින් ඔක්කොම ගන්න ඉතින් ඔක්කොම ක්ලේම් කරගන්න හැකි වෙනවා. ඉතින් යාළුවනේ මේකේ ඊළඟ ඉතින් අපි එන්න තියෙන මොකද්ද කියලා ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ අපේ টොප් අප් බෝනස් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට ඉතින් ඒකෙත් ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වගේ ඉතින් සුපිරිම කිට් එකක් ඉතින් අපිට දෙන්න දෙනවා. ඉතින් යාළුවනේ මේ වගේ සුපිරි මාස් එකක් එක්ක ඉතින් ෂේඩ් එක කයිසමයි ඉතින් කැප් එක ඉතින් දෙන්න තින්නේ. ඒකෙත් ඉතින් නියමටම ඉතින් ගන්න පුළුවන්. ඒකත් ඉතින් ඔයාලට යාළුවනේ අපිට මෙන්න මේ වගේ ඉතින් AK47 එකට ඉතින් යාළුවනේ මේ වගේ ස්කිල් එකක් එනවා. ඉතින් යාළුවනේ ඒකත් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් නියමටම ඉතින් ඊට පස්සේ මේ ESK එකට VSK එකට එනවා, VS එකට එනවා. ඉතින් යාළුවනේ මේ වගේ ඉතින් සමනල ඉතින් ඒකත් නියමට ඉතින් සමනල ස්කිල් එකක් එනවා. ඉතින් යාළුවනේ VS එකට ඒකත් ඉතින් සුපිරියට ඔයාලට මේ විදිහට ඉතින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ AK47 එකට ඉතින් යාළුවනේ මේ වගේ රතු පාට ඉවෙන්ට්, රතු පාට ගන්න එකුත් ඉතින් දෙනවා. ඉතින් යාළුවනේ ඒකෙත් ඉතින් රේට් ඔෆ් ෆයර් එකයි මේ ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ අපි ඊට පස්සේ ඉතින් යාළුවනේ අපිට 9 anniversary එකට දෙනවා. ඉතින් යාළුවනේ මේ වගේ ඉතින් ලොබි ඇනිමේෂන් දෙයක් ඉතින් දෙනවා. ඉතින් යාළුවනේ ඒකත් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් කොහොමත් ඉතින් හොඳම එක බලලා ඉතින් ගන්න. ඉතින් ඒකත් නියමට තියෙනවා. ඉතින් ලොබි ඇනිමේෂන් දෙක ඉතින් නර නර ඉතින් කාර් එක එකකුයි නිකන් ප්ලේන් එක එන වගේ උඩින් එන එකකුයි ඉතින් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් ඒකත් ගන්න පුළුවන්. ඉතින් නියමට ඉතින් පේනවනේ ඉතින් 9 anniversary එකට දෙන ඒවා ඉතින් යාළුවනේ ඔයාලට ඒකත් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඉතින් බලමු අපි ඊළඟට මොනවද දෙන්නේ කියලා. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ කිටක් අපිට එන්න තියෙනවා. ඉතින් යාළුවනේ මේ කිට නම් ගොඩක් පරණයි. ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් මේ කිට මං දැකලා ඇති සමහරක් වෙලාවට යාළුවනේ මේ කට්ටිය කිට් මේ කිට ඉතින් මේ කිටත් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඉතින් යාළුවනේ මේක ඉතින් මෙන්න මේ වගේ කැට ටිකක් හම්බ වෙනවා. ඉතින් යාළුවනේ ෆ්‍රීම ක්ලේම් කරගන්න ඉතින් ඒ ටිකත් ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් නියමටම ඉතින් ඒ වගේ ඉතින් 9 anniversary එකට ඉතින් සුපිරිම කැටයක් එන්න තියෙන ඔන්න ඔය වගේ ඉතින්. හරි ඉතින් යාළුවනේ හරි ඉතින් යාළුවනේ ඔච්චර ඉතින් මේ වීඩියෝ එකෙන් මං කතා කරන්න ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් ඉතින් ලයික් එකක් දාලා ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා ඉතින් දිගටම සෙට් වෙලා ඉන්න ඉතින් අප්කමින් වීඩියෝ ඉතින් දැනගන්න ඉතින්.